පිසංකොටේ ලොක්කනේද? අනේ විඳගෙන යන. වෙරළු තියනව නේද? වෙරළු. වෙරළු. ඔය. පිසංකොටේ ලොක්කනේද? අනේ විඳගෙන යන. අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා අපේ ජර්නි විත් හබි YouTube channel එකට. ඔන්න අද ඉතින් අපි ටිකක් දුර ගමනක් තමයි යන්න මේ ලෑස්ති වෙලා ඉන්නේ. එක්ස්ප්‍රස් වේ එකට දාන්න කලින් අපි මේ දොඩම් ටිකක් ගන්න තමයි නැවැත්තුවේ. හොඳයිද? මේක සුද්ධ කරලා දෙන්න. වෙරළු තියනව නේද? වෙරළු. වෙරළු. ඔය. ටිකක් දුර ගමනක්නේ අපි අද යන්නේ. පොඩි බඩගින්නකුත් ආව නිසා සර්විස් ඒරියා එකෙන් අපි ටිකක් නතර කළා. බාටත් බිමට බැස්සට පස්සේ තියෙන සතුට.
බීච් අයිලන්ඩ් එක. බ්ලූ බීච් කියලා කියන්නේ හරිම ලස්සන මුහුදු වෙරළක්. මුහුද කියලා කියන්නේ අපි හැමෝම ගොඩාක් ආස තැනක්. ඉතින් මුහුදට ආස ගොඩාක් අය මේ තැනටත් අනිවාර්යෙන්ම ඇවිල්ලා ඇති. ඉතින් ඇවිල්ලා නැත්නම් ඔයත් අනිවාර්යෙන්ම එන්න ඕනි මුහුදු වෙරළක් තමයි මේ බ්ලූ බීච් එක කියලා කියන්නේ. තවත් විශේෂ දෙයක් තමයි මෙතන කැම්පින් කරන්නත් පුළුවන්. Hi Sahiru. Hi. Wow. Kian. Wow. Cuti putih. අපි මෙතනට එනකොට ටිකක් දවල් වුණා. ඉතින් ඒ වෙනකොට නම් මෙතනට අවුව සැර ගොඩාක් වැඩි. කොහොමත් මේ දවස්වල අවුව සැරයිනේ. Wow. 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 Show itu putih. Show. Wow Kian. Wow. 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 Huh? Wow Kian. Cuti putih. බිමට බැහැලා ඇවිදින්න ආස වුණාට මුහුදු රැල් එනකොට නම් ලිවාන් බබා චුට්ටක් බයයි. Cuti putih. Ini masak. Masak apa?
හවස් වෙනකම්ම බීච් එකට වෙලා ඉඳලා ගෙදර එන්න පිටත් වුණා. මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයාලා හම්බ වෙන්න ඉක්මනටම එන්න. අපිත් එක්ක එකතු වෙලා ඉන්න අපේ වීඩියෝස් බලන යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. අපේ වීඩියෝස් වලට කැමති නම් අනිත් යාළුවන්ටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එකත් subscribe කරන්න. එහෙනම් අපි ගිහින් එන්නම්. bye.